සුබ දවසක් අපේ යාළුවෝ හැමෝටම. ඔන්න අද අපි අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලට රසම රස පෝෂ්‍යදායී ඉක්මනින් හදාගන්න පුළුවන් කිරි රොටියක් අරගෙන. උදේට වගේම රෑටත් හදලා කන්න ලොකු පොඩි හැමෝටම හොඳ රසවත් රොටියක් තමයි මේක. රොටි මිශ්‍රණය හදාගන්න මම මේකට අරගත්තා පාන් පිටි කප් 2ක්. ඊළඟට පොඩියට කපාගත්ත කැරට් අලයක්, ලුණු කොළ ටිකක්, ගෝවා ටිකක්, ලුණු ගෙඩියක් පොඩියට කපලා, ඊළඟට අම්මිරිස් කරලක් පොඩියට කපාගෙන, තක්කාලි ටිකක්, මම මේකට තව දාගත්තා ස්වීට් කෝන් ටිකකුත්. භාජනයකට පාන් පිටි කප් 2 මුලින්ම එකතු කරලා ඊට පස්සේ ඒකට අපි ලුණු, අමු මිරිස්, කැරට්, ඉරිඟු ඇට ටික, ඊට පස්සේ ගෝවා, තක්කාලි, ලුණු කොළ මේ ටික ඔක්කොම එකතු කරගන්නවා. ඊළඟට මම මේකට එකතු කරා ලුණු කුඩු තේ හැන්දා. ඊට පස්සේ ගම්මිරිස් චුට්ටකුත් දාගත්තා. කෑලි මිරිස් ටිකකුත් එකතු කරගත්තා. ඒක ඉතින් ඔයාලා සැරට කන්න කැමති නම් මේ ප්‍රමාණය තව වැඩි කරගන්න පුළුවන්. අද මම මේකට එකතු කරේ පොල් කිරි කප් 2ක්. මේකට ඔයාලට කැමති නම් වතුර හරි ෆ්‍රෙෂ් මිල්ක් හරි එකතු කරගන්න පුළුවන්. මේ රොටිය හදද්දී මේකේ ඝනකම ගැන ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕන. මේ මිශ්‍රණය ගොඩාක් ඝනකම වැඩි නම් ඔයාලා එකතු කරපු කිරි හරි වතුර හරි ෆ්‍රෙෂ් මිල්ක් හරි ටිකක් තව එකතු කරගන්න පුළුවන්. මේකට මම බිත්තර 2කුත් දාගත්තා. එතකොට මේක තවත් රසවත් වෙනවා. විස්ක් එක හොඳට කලවම් කරලා මෙන්න මේ වගේ පදමට මේ මිශ්‍රණය හදාගන්න. පෑන් එකක් ලිපේ තියලා ඊට පස්සේ අපි ඒකට පොල් තෙල් ටිකක් මේ වගේ ගාගෙන අඩු ගින්දරේ තමයි මේ රොටිය අපි හදාගන්න ඕනේ. කප් එකකින් තමයි මම මේකට මේ මිශ්‍රණය දාගත්තේ. මෙන්න මේ වගේ පොඩ්ඩක් කලවම් කරලා විනාඩි 3ක් විතර එක පැත්තක් හොඳට පුච්ච ගන්න. දැන් ඔන්න එක පැත්තක් හොඳට පිච්චිලා තියෙන්නේ. ඊළඟට අනිත් පැත්තත් අපි විනාඩි 2ක් විතර පුච්ච ගන්න ඕන. මම මේ මිශ්‍රණයෙන් සාමාන්‍යයෙන් රොටි 10ක් විතර හදාගත්තා. ඉතින් ඔයාලත් අපේ රෙසිපි එක බලලා මේ විදිහට රොටි හදලා බලන්න කොච්චර රසද කියලා. අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.